මේ ලෙසන් එකෙන් බලාපොරොත්තු වෙන්නේ Bitcoin blockchain. අපි බලන්නේ දැන් මේකේ blockchain එක මොකද්ද කියලා අවබෝධ කරගන්න. blockchain කියන්නේ තිබුණා මේ Bitcoin වලට Satoshi Nakamoto පාවිච්චි කරන්න කලින් blockchain තිබුණා. සාමාන්‍ය blockchain වල උදාහරණයක් ඇටියට අපි මේ block එකම මේ blocks වල transactions අපිට දාන්න පුළුවන්. transactions අපි කියමු පුද්ගලයා A පුද්ගලයා B පුද්ගලයාගෙන් යම් කිසි දෙයක් මිලදී ගත්තා. ඒ සඳහා Bitcoin යම් කිසි ප්‍රමාණයක් A විසින් B වල Bට ගෙවනු ලැබුවා. මේ transaction එක මේ block එකේ දානවා. ඒ වගේ මේ මිනිත්තු 10ක් ඇතුළත තියෙන transactions ඔක්කොම A එක block එක අපි අපිට දාන්න පුළුවන්. හරි, ඊට පස්සේ ඒක දාලා ඒක සීල් වෙනවා. ඒක hash function එකෙන් සීල් කරන්නේ. ඊට පස්සේ ඒක කාටවත් වෙනස් කරන්න බෑ. දැන් මේ hash function එකෙන් සීල් කරන හැටි, ඒ transaction සීල් කරන හැටි අපි ඉදිරියට ඉගෙන ගමු. අපි දැනට දන්නවා අපි hash function එක කියන්නේ මොකක්ද කියලා අපි දන්නවා. ඒකද අපි ඉගෙනගෙන තියෙන්නේ. හරි, ඊළඟට අපි ඊළඟ lesson එකකින් අපි කොහොමද පෙන්නවා අපි මේ කොහොමද මේ hash function එකෙන් මේ බ්ලොක් එකක් සීල් කරන්න කියලා. ඒ කියන්නේ පැකේජ් එකක් අරගෙන සීල් කරනවා වගේ වැඩක් කරන්නේ මේ hash function එක. ඊට පස්සේ මේ බ්ලොක් එක සීල් කරලා ඊළඟ මිනිත්තු 10 අතරේන transactions next block එකට යනවා. මේ block එකක් ගියාම මේ block එකත් සීල් කරනවා. දැන් මෙතන මේ block හදපු එක්කෙනාට හදලා සීල් කරපු එක්කෙනාට මුලින්ම කරපු එක්කෙනාට ලැබෙනවා ටැග්. දැනට තියෙන ප්‍රමාණය 6.25 6.25 bitcoin ඒගොල්ලන්ට ලැබෙනවා. ඒතකොට දැනට bitcoin එක ඩොලර් 60,000 නම් ඒක ඩොලර් 400,000 ඩොලර්ස් වගේ ලොකු ගාණක් මේ බ්ලොක් එක ක්‍රියේට් කරපු එකකට ලැබෙනවා. ඉතින් මේ විශාල මුදල ගන්න සෑහෙන ලෝකේ පුරා සෑහෙන කට්ටිය try කරනවා. ඉතාමත්ම වේගයෙන් proof of work එක කරපු එක්කෙනාට තමයි බ්ලොක් එක ලැබිලා ඒ ටැග් ලැබෙන්නේ. දැන් මේ proof of work කියන එක අපි ඊළඟ chapter එකෙන් ඉගෙන ගමු. දැනට ඔබට තේරුම් ගන්න තියෙන මේ පමණයි. මිනිත්තු 10ක් ඇතුළත තියෙන transactions ඔක්කොම මේ බ්ලොක් එකට ඇතුළත් වෙනවා. ඊට පස්සේ මේ බ්ලොක් එකේ මේ බ්ලොක් එක සීල් කරනවා. ඒක මුලින්ම කරපු පුද්ගලයාට තමයි බ්ලොක් එක සීල් කරපු නිසා ලැබෙන ටැග් ලැබෙන්නේ. ඒ මුලින්ම කරන පුද්ගලයා යම් කිසි තව වැඩක් කරන්න ඕන. ඒකට කියන්නේ proof of work කියලා. ඒ proof of work කියන එක අපි ඊළඟ chapter එකෙන් ඉදිරිපත් කරනවා. දැනට පොඩ්ඩක් අමතක කරන්න. දැන් අපි මේ කියෝ මෙතන තියෙන blockchains existed prior to being used by Satoshi. කියන blockchain උඟක් කල් ඉඳලා තිබිච්ච දෙයක්. ඒක ෆයිලින් සිස්ටම්. දැන් මේකේ මම කියපු දේවල් මතය තියෙන. Here are some of the data that need to be saved. All Bitcoin transactions. දැන් අපි මේ block එකේ ඔක්කොම Bitcoin transactions save වෙනවා. For new Bitcoins issued also should be in the block. දැන් හැම block එකක් create වෙනවා every minute 10කට සර අලුත් block එකක් ඇති වෙනවා. ඉතින් දැන් මේ බ්ලොක් එක කරපු අයට ඒ ටැග් එකක් ලැබෙනවා. ඒ ටැග් දැනට network එකෙන් decide කරලා තියෙන 6.25 bitcoins. ඊට පස්සේ මේ බ්ලොක් එක ඔක්කොම යම් කිසි පුද්ගල ඒ nodes වල ඉන්නහට පුළුවන්. මේක බ්ලොක් එක ඔක්කොම transactions දාලා ඒක seal කරලා proof of work එක කරන්න. ඉස්සෙල්ලම proof of work එක achieve කරපු එකනට තමයි block එක ලැබෙන්නේ. අපි ඊළඟට බලමු මොකද්ද මේ proof of work කියන්නේ කියලා. බොහොම ස්තුතියි සාම්.